බැකු සමන්ගේ බිරිඳ තව දුරටත් රිමාන්ඩ්. මේ වනවිට රක්ෂිත බන්ධනාගාරගත කර සිටින බැකෝ සමන් නමැත්තාගේ බිරිඳ වන ශාදිකා ලක්ෂානි නමැත්තියට සහ ඇයගේ සමීපතමීන්ට අදාළ බැංකු ගිණුම් 13ක් තහනම් කර තිබෙන බව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ඔක්තෝබර් මස 9 වන දින කොළඹ මහේස්ත්‍රාත් අධිකරණයට දැනුම් දුන්නේය. තහනම් කර තිබෙන බැංකු ගිණුම් අතර මෙම සැකකාරියගේ බැංකු ගිණුම් පහක් පවතින බවත් පොලිසිය පැවසුවේය. අදාළ පැමිණිල්ල අද කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් අසංක එස් බෝදරගම මහතා ඉදිරියේ කැඳවූ අවස්ථාවේදී මෙම දැනුම් දීම සිදු කෙරුණි. ඉන් අනතුරුව අදාළ සැකකාරිය ලබන ඔක්තෝබර් මස 23 වනදා දක්වා තවදුරටත් රක්ෂිත බන්ධනාගාරගත කිරීමටද නියම වුණි. තවත් මෙවැනි උණුසුම් පුවත් දැන ගැනීම සඳහා අප චැනලය සමග රැඳී සිටින්න.